ඉතින් ආයුබෝවන් යාළුවනේ, අද මම කියලා දෙන්න යන්නේ Blender කියන ඇනිමේෂන් සොෆ්ට්වෙයාර් එක ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරන විදිය. ඒක හරිම පහසුයි. ඉතින් බලමු ඒක කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් අපි Google එකේ www.blender.org ගැන ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මෙන්න UR මේකේ මෙතන ඩවුන්ලෝඩ් කියලා ඒක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට Blender එකේ ඔෆිෂියල් වෙබ්සයිට් එක එනවා. ඒකේ ඔයගොල්ලන්ගේ OS එක අනුව තියෙනවා Windows වලට, Apple Mac වලට. ඉතින් මං Windows වලට 64 bit එක ඩවුන්ලෝඩ් කරන්නේ. මේ zip file එක තමයි ඩවුන්ලෝඩ් කරන්නේ. ඉතින් ඔය USA කියලා තියෙන ඊට ඇරෝ එක උඩින් ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට එකක් එනවා. මේ zip file එක ඩවුන්ලෝඩ් කරන්නේ. ඊට පස්සේ මේක දැන් මේ කිසිම දෙයක් වෙනස් කරන්නේ නැතුව ඕකේ ක්ලික් කරන්න ඕන. දැන් මම මේ කැන්සල් කරනවා, මොකද මම ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. දැන් එහෙම ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඔයගොල්ලන්ට එන්නේ zip file එකක්. ඒ zip file එක එක්ස්ට්‍රැක්ට් කරන්න ඕන. එක්ස්ට්‍රැක්ට් කරලා පස්සේ ඒ ෆයිල් එක ඇතුලේ මෙන්න මේ විදිහට මේ Blender software එක දෙන ආයෙ ඒක ඉන්ස්ටෝල් කරන්න දෙයක් නෑ. ඒ වෙලාවෙම ඕපන් කරලා ඔයාලට වැඩ කරන්න පුළුවන්. හරිම පහසුයි. ඉතින් මං කියන්න ඔයගොල්ලෝ දැන් මේකෙන් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. හරි, සුබ දවසක්.